සුබ දවසක් ඔයාලා හැමෝටම. අපි මේ වීඩියෝ එකෙන් A-level biology මානව ස්නායු පද්ධතිය ගැන පැහැදිලිව කතා කරමු. හරි ස්නායු පද්ධතිය ගත්තම ඔයාලා දන්නවා මේක ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. ඒ තමයි මධ්‍ය ස්නායු පද්ධතිය central nerve system සහ පර්යන්ත ස්නායු පද්ධතිය peripheral nerve system. මේ මධ්‍ය ස්නායු පද්ධතියට ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ඒ තමයි මොළය සහ සුසුම්නාව. එතකොට පර්යන්ත ස්නායු පද්ධතියට අයත් වෙන්නේ අර මොළයෙන් සහ සුසුම්නාවෙන් ආරම්භ වන දේහය පුරා ගමන් කරන ස්නායු. හරි පර්යන්ත ස්නායු පද්ධතිය ගැන අපි පස්සේ කතා කරමු. එකටම මධ්‍ය ස්නායු පද්ධතිය ගැන හොඳ අයිඩියා එකක් අරන් ඉමු. හරි මොළය තියෙන්නේ අපේ හිස් කබල ඇතුළේනේ. ඒකෙන් හොඳ ආරක්ෂාවක් තියෙනවා. නිකන් හෙල්මට් එකක් දැම්මා වගේ. මේ හිස් කබලේ ඇතුල් පැත්තේ මොළය වටේට තියෙන සියුම් පටල සමූහයක් තියෙනවා. අන්න ඒ පටල ටිකම මොළයට පහලින් තියෙන සුෂුම්නාව වටේටත් තියෙනවා. ඒක හින්දා මේ පටලවලට අපි නමක් කියනවා මස්තිෂ්ක සුෂුම්නා පටල කියලා. සරලව මේවා මතක තියාගන්න. මේ පටලවලටත් එක එක නම් තියෙනවා. හිස් කබලට ළඟින්ම තියෙන පටලය තමයි වරාශිකාව. වරාශිකාවට පස්සේ තියෙන පටලය තමයි ජාලාකාර පටලය. ඒක රුධිර වාහිනී සහිත පටලයක්. ඊට පස්සේ ඇතුළතින්ම තියෙන පටලයක් මේකට අපි කියනවා චීනාංශුකාව. හරි ඔන්න හිස් කබල පැත්තේ ඉඳන් එකටම තියෙනවා වරාශිකාව, ඊට පස්සේ ජාලාකාර පටලය, ඊට පස්සේ චීනාංශුකාව. මේ චීනාංශුකාව මොළයටයි සුෂුම්නාවටයි නිකන් ඇලිලා තියෙන්නේ තුනී පටලයක්. මේ චීනාංශුකාවයි ජාලාකාර පටලයයි අතර තියෙනවා තරලයක්. මේ තරලය මොළේ වටේටම විතරක් නෙවෙයි. අර පටල සෙට් එකම සුෂුම්නාවට යනකම්ම තියෙනවනේ. ඒක හින්දා අර තරලයම සුෂුම්නාව වටේටත් තියෙනවා. ඒක හින්දා අපි මේ තරලයටත් නමක් කියනවා මස්තිෂ්ක සුෂුම්නා තරලය. හරි අපි දැන් අපේ මොළයේ තියෙන ප්‍රධාන කොටස් ගැන කතා කරමු. හරි ඔයාලා දන්නවා මේ අපේ මොළය මවගේ ගර්භාෂයේ ඉඳන්ම කලල අවස්ථාවේදීමනේ හැදෙන්න ගන්නෙ. මෙහෙම කලල අවස්ථාවේදීම අපේ මොළය විකසනය වෙද්දී ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. ඒ කියන්නේ ඉපදෙන්නත් කලින්. ඒ තමයි පූර්ව මොළය, මධ්‍ය මොළය සහ අපර මොළය. හරි දැන් ඉපදුනාට පස්සේ තවදුරටත් මොළයේ විකසනය සිද්ධ වෙනවා. එහෙම විකසනය වෙද්දී අර පූර්ව මොළයෙන් ඇතිවෙන කොටස් තමයි මස්තිෂ්කය, තැලමස සහ හයිපොතැලමස. මධ්‍ය මොළයෙනුත් ඇතිවෙන කොටස් තමයි මස්තිෂ්ක වෘන්තයේ කොටසක්. ඒ කියන්නේ සියුබිටි දේහය හා රතු නියෂ්ටි ප්‍රදේශය. මේ දෙක ගැන නම් සිලබස් එකේ කතා කරන්නේ නැහැ. හරි ඊළඟට අපර මොළයෙන් විකසනය වෙන ඒවා තමයි වැරෝලි සේතුව, සුෂුම්නා ශීර්ෂකය සහ අනුමස්තිෂ්කය. මේ දේවල් ඔයාලා කලින් පාඩම් කරලා තියෙනවනම් මම හිතනවා ඔයාට ගොඩක් ලේසියෙන් අමතක වෙලා තියෙන ඒවා ආයෙත් මතක් කරගන්න පුළුවන්. හරි මස්තිෂ්කය ගත්තම අපේ මොළයේ විශාලම කොටස තමයි මේ මස්තිෂ්කය. ඔන්න මොළයක් තියෙනවා. මේක දිහා උඩින් බැලුවම එකටම පේන්නේ මස්තිෂ්කය. ඔයාලට පේනවා මේක වම් හා දකුණු පැත්තට අර්ධගෝල දෙකකට බෙදිලායි තියෙන්නේ. දැන් මේ මස්තිෂ්කයේ පහළට යද්දී අර උඩින් බෙදලා තිබ්බ කොටස එකටමයි තියෙන්නේ. බෙදීමක් සිද්ධ වෙලා නැහැ. ඒ ගැඹුරු ස්තරයේ අර අර්ධගෝල දෙක යා කරන ස්නායු තන්තු තියෙනවා. මේකට කැලෝස දේහය කියලා කියනවා. හරි අපි දැන් ඉස්සෙල්ලා කතා කරපු හැම කොටසකම කාර්ය ගැන මම දැන් කතා කරන්නේ නැහැ. අපි ඊළඟ වීඩියෝ එකෙන් පර්යන්ත ස්නායු පද්ධතිය ගැන පැහැදිලිව කතා කරමු. ඉතින් පුංචි හරි දැනුමක් ගත්තනම් අමතක නොකර subscribe කරන්න. හැමෝටම good luck.